ග්‍රේන් සුපර් හයිවේ වැඩසටහනේ වැඩසටහන පෙළේ දෙවෙනි වැඩසටහන දවස් සම්බන්ධයෙන්. මට මතක ඇති අපි පළවෙනි වැඩසටහනේදී ඉගෙන ගත්තේ ඔයා පුංචි කාලේ වත්ත තිබුණ අසීමිත මොළේ තිබුණ අසීමිත හැකියාව ගැන. මම ආයෙත් එක රීකැප් කරනවා. පුංචි කාලේ අවුරුද්දක් කෙනකොට ඔයාට ඇවිදින්න පුළුවන් මට්ටමට ඔයාගේ බ්‍රේන් එක සුපර් හයිවේ ගිහිල්ලා වත් තනියම ඉගෙනගෙන තිබුණා. ඒ එක්ස්පෙරිමන්ට්ස් කරලා ඒ විතරක් නෙවෙයි අවුරුදු දෙකමාරක් තුනක් වෙනකොට ඔබ කතා කරන භාෂාවෙන් සංනිවේදනය කරන්න ඔබ ඉගෙන ගන්නවා. ඔබ අවුරුදු පහක් වෙනකොට ඔබේ භාෂාවේ 50%ක් 90%කම වචන ප්‍රමාණයක් ඔබ තනියම ඉගෙනගෙන තියෙනවා. මේ විදිහට ඔබට තිබුණු ශක්තිය ලොකුම දෙවන්ත ශක්තියක් ඔබ ගාව තිබුණා. ඒ විතරක් නෙවෙයි ඔබ අද මේ කතා කරන කියවන සියලු දේ ඔබ ඉගෙනගෙන තිබුණ අවුරුදු පහක් වෙනකොට මේ සියල්ල ඉගෙනගෙන අවසන්. ඔබ ඉගෙන ගන්න. එතකොට ඔබව මේ දැවැන්ත හැකියාවක් තිබුණා. මේ දැවැන්ත හැකියාව අද වෙනකොට චුට්ටක් අඩු කරගෙන තියෙනවා. මේ අවුරුදු 6න් 7න් පස්සේ ඔයාගේ යටකරලා තිබුණු මේ ශක්තිය ආපහු වර්ධනය කරගැනීමේ වැඩසටහනටයි ඔයා මේ සම්බන්ධ වෙලා ඉන්නේ. එහෙනම් මේකට කරන්න ඕනේ දේවල් තුනක් තියෙනවා. නියුරෝන් කියලා කියන්නේ බ්‍රේන් එකේ සුපර් එක්ස්ප්‍රෙස් වේ. එතකොට මේ එක්ස්ප්‍රෙස් වේ එකේ යන්න ඉගෙනීමේ අසීමිත හැකියාවක් ඔයාගේ තුල තියෙනවා කියලා දැනගෙන ඉන්න ඒක තියෙනවා කියලා විශ්වාස කරන්න. ඔයා දන්නවා දැන් මේ වැඩසටහනත් එක්ක ඔබ දන්නවා ඔබ මේ මොලේ අවදි වුණා ඔබ නැවත නැවත මතක් කරනවා මගේ ළඟ මේ වගේ ශක්තියක් තිබුණා කියලා. වඩ මතකද ගිය පාර වැඩසටහනදී අපි අවසානයේදී සෙල්ෆියක් ගත්තා. මේ සෙල්ෆිය ඔයා හැමතිස්සෙම මතක් කරනවා. ඒ විතරක් නෙමෙයි විශ්වාස කරනවා. ඔබ ඔබට ප්‍රශංසා කරනවා ඔබ ඔබට ස්තුතිවන්ත වෙනවා. දෙවෙනි එක තමයි මේ ශක්තිය නැවත ඔයාට ගන්න පුළුවන් කියලා විශ්වාස කරන්න. ඔබට මේ අසීමිත ශක්තිය නැවත අවදි කරගැනීමේ ඔබ සතු හැකියාව මේ වැඩසටහන් පෙළ තුලින් ඔබට ලැබෙනවා කියලා අසීමිත විශ්වාස කරන්න. මේ විශ්වාසය අත්‍යවශ්‍යයි. මේ විශ්වාසයෙන් තොරව මේ වැඩසටහන් කරනවා නම් මේ වැඩසටහන්වල ප්‍රතිඵලය ඔබට ඉතාමත්ම අඩුවෙන් ලැබෙන්නේ. එහෙනම් විශ්වාස කරන්න මේ ශක්තිය දැන් ඔබට ලැබෙන්න පටන් අරගෙන තියෙනවා ඔබට තියෙනවා. මොකද මේ අසීමිතව ශක්තියත් සහිත ඉගිලින් කරුවා ලර්නර් වාගේ බ්‍රේන් එක ඩිවලොප් කරගන්න කෙනා වාගේ තුල ඉන්නවා. දැන් එයාට තමයි වා මේ ශක්තිය දෙන්නේ. ඊගොඩ මේක කරන්නේ කොහොමද? මේක කරන විදිය තමයි වා දැනගන්න ඕනේ. එහෙනම් මේ කරන විදිය අපි දැන් පළවෙනි වැදගත් අභ්‍යාසයක් මම ඔබට අද දවසේ කියලා දෙනවා. මේ පළවෙනි වැදගත් අභ්‍යාසය තමයි හරි ප්‍රශ්න අහන්න. Ask the right question. Ask the right question. ඔයා හරිම හරි ප්‍රශ්නේ ඇහුවෙන් පස්සේ මේ ප්‍රශ්නේ ඔයාට කියනවා බලන්න මේක කියවල බලන්න. Use the power of your subconscious mind. ඔබේ යටිසිත ඒ වගේම ඔබේ සුපහන්සිතේ ශක්තිය වර්ධනය කරගන්න ඒ තුලින් ඔබට අවශ්‍ය කරන පිළිතුරු ලබා ගන්න. ඔබව බල ගන්නන ඔබේ බලය වැඩි කරන ඔබේ මොළයේ හැකියාව වැඩි කරන ප්‍රශ්න අහන්න. Ask the right question in right form. හරිම හරි ප්‍රශ්නේ හරි ෆෝම් එකකින් අහන්න. එතකොට subconscious mind එක ඔයාට තාමත්ම ශක්තිමත් හොඳම පිළිතුරු ලබා දෙනවා. ඔයාගේ හිතට ඔයා වෙලාව ලබා දෙන්නේ යටි හිතට වෙලාව ලබා දෙන්නේ එක පාට උත්තරෙ ඉන්නේ. මොකද subconscious mind එක process කරලා දෙන්නේ. වදන්න perplexity ගේ හරි ප්‍රශ්නේ වොත් හරි උත්තරේ දෙනවා. Once you ask your question, the subconscious mind works on your question until it finds an answer for it. ඔයාගේ යටිහිත ඒ උත්තරේ හොයා ගන්නවමයි. ඒ හින්දා වද වෙන්න එපා, worry වෙන්න එපා. ඉහිල්ලලා ඉන්න. කොහොමද ඉහිල්ලලා ඉන්නේ? භක්තිමත් වෙන්න ඔයාගේ යටිහිත උත්තරේ ගියම් දෙනවා කියලා ඒ වගේම සතුටින් ඉන්න. ඔන්න එහෙනම් අත්‍යවශ්‍යම දේවල් ඔබ අතිශයින්ම මේක උත්තර මේ ඔයා අහන ප්‍රශ්න වලට උත්තර එන බව ඔයාගේ මොළේ උත්තර දෙන මේ ප්‍රශ්නේ මේ මොන වගේ ප්‍රශ්න වලටද උත්තර දෙන්නේ ඒක ඔයා ඉගෙනීම සම්බන්ධ ප්‍රශ්න ටික වෙන්න පුළුවන්. ඔයා අහන ප්‍රශ්න ඉගෙනීම සම්බන්ධයෙන් ඔයා අහන ප්‍රශ්න ටික වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ප්‍රශ්න වෙන්න පුළුවන් ඔබ හිතන ප්‍රශ්න ඔබේ ව්‍යාපාරයේ ශක්තිය ගැන දෙන ප්‍රශ්න වෙන්න පුළුවන්. ඔබට මොනවද එක්ස්පෝර්ට් කරන්න ඕන ඔබ මේ ව්‍යාපාරය කරොත් හරියද මේ ව්‍යාපාරයේ මම වැඩි දියුණු කරගන්න මොනවද කරන්න ඕන මගේ ආදායම අද දවසේ මට තියෙන්නේ ලක්ෂ 10ක ආදායමක් මට මේක ලක්ෂ 20ක් කරගන්නද මම මොකද කරන්නේ බා බලන්න ඔයාගේ හරියට බලන්න ඒ අහන ප්‍රශ්නේ කොයි වගේ එකක්ද කියලා මේ හරි ප්‍රශ්නේ හරි
දැන් පුංචි උදාහරණයක් විදිහට පාට මම කියන්නේ සාමාන්‍ය වෙන දෙයක්. හුඟක් කරට හුඟක් දෙනේ කන්නේ අනේ ඇයි දෙයියනේ මට මෙහෙම උන්නේ. ඇයි මට මෙහෙම උනේ? එතකොට වාගේ යටිත නිරන්තරයෙන්ම ගිනා. වාගේ මෝඩකම හින්දානේ. වාගේ කරුමෙ හින්දානේ. මොකද ඒ උත්තරේ තමයි ගෙනල්ලා දෙන්නේ. හැබැයි මේ ඔයාගේ ප්‍රශ්නෙට අහන්න පුළුවන් වාගේ අනාගතේ නිර්මාණය කිරීමේ ප්‍රශ්න. දැන් අර මේ දැන් ඔයා දන්නවා පර්ෆෙක්සිටි කරුණක් හොයාගන්නේ කොහොමද? දැනට මේ වෙබ්සයිට් වල තියෙන ইনফরমේෂන් වලින් ඒ අදාළ ইনফরমේෂන් එක හොයලා තමයි යා කර්ම ගෙනල්ලා දෙන්නේ. එයාට පුළුවන් ඉක්මනට කියලා අදාළ කර්ම ගෙනල්ලා දෙන්න. ඒකයි AI වලින් කරන්නේ. ඒ වගේ තමයි වාගේ මොලේ. ඔයා මේ ප්‍රශ්නේම පස්සේ වාගේ යටිහිත මේ මේ ප්‍රශ්නෙට අදාළ උත්තර ප්‍රී රෙකෝඩඩ් මොනවද තියෙන එක අහලා දෙන්නතර ඇයි මට මෙහෙම උනේ? එතකොට අම්මලා එහෙම කියපු මෝඩ කතා සියල්ල ඔබේ ඔළුවේ දැනට තියෙනවා. ඒ හින්දා ඒ උත්තර ටික දෙනවා. ඉතින් ඔයාගේ කරුමේ වෙන මොනවද? මේ ඊට පස්සේ මේ අහනවා ඇයි මට මේක මතක හිටින් නැත්තේ? ඇයි මට මතක තියාගන්න බැරි? ඇයි මට පොතක් අතර ගත්ත ගමන් නිදිමතින්? ඉතින් මේ ටික සේරම වෙනවාට ඕන කමන්නේ. ඒ වගේ උනන්දුවක් නැහැ. මේ උත්තර ටික ප්‍රී රෙකෝඩඩ් තියෙනවා. ඒව එනවා. ඉතින් එතකොට කොහේද නිර්මාණශීලී විසඳුමක් එන්නේ? දැන් ඔයා අහන්න ඕනි මම කොහොමද වඩා ප්‍රබෝධමත් පාඩම් කරන්නේ? මම කොහොමද වඩා ප්‍රබෝධමත් මේ ප්‍රශ්නවලට මූණ දෙන්නේ? මම කොහොමද මගේ ආදායම් වැඩි කරගන්නේ? මම කොහොමද මගේ ස්ටුඩියෝ එක මීට වඩා ඉහළ මට්ටමකට ගේන්නේ? මම මේක අඩු ගෙදරකින් සවුන්ඩ් ප්‍රූෆ් කරන්නේ කොහොමද? දැන් ඔබ හැමතිස්සෙම අහනවා. දැන් අපි අපේ අහලා තියෙන හින්දා තමයි ඔබට වඩා ඔබට YouTube එකෙන් මේ වීඩියෝස් නිකම්ම නිකම් බලන වීඩියෝස් එහෙම වෙන්නේ නැතුව ඔබට වැඩසටහනක් එක වැඩසටහන් පෙඩක් එක ඔබ වර්ධනය කරන්න පුළුවන්ද කියලා අහපු ප්‍රශ්නෙට මාමගෙන් අහපු ප්‍රශ්නේ පිළිතුර තමයි මේක. ඒතර මේක ඉලක්කයේ වැඩසටහන අපි කරලා ඒකෙන් අසීමිත ප්‍රයෝජන තිබ්බා. ඒකත් එක්ක මිනිස්සු පුදුම විදිහට වෙනස් වෙලා තිබුණා. ඒක පාවිච්චි කරපු අය හැබැයි ඉලක්කේ බලපු අය නෙමෙයි. ඉලක්කේ බලපු අය නෙමෙයි. බලපුව හැමෝම දිනුන්නේ නැහැ. හැබැයි බලලා අභ්‍යාස කරපු අය. බලලා ඉගන්නපු විදිහට කන්වර්ට් වෙච්ච අය. බලලා ඒ වැඩසටහන් කරපු අය. අසීමිත ශක්තියක් අරගෙන ඉතින් දැන් වා ඉලක්කේ කියනවා 14 වෙනකල් බලලා තාමත් මොකුත් කරලා නැත්තම් ආපහු යන්න එතෙන්ට. එතෙන්ට ගිහිල්ලා බලන්න ඒ එකේ ඉඳලා 14 බලන්න ඒ එක එක කරන්න අභ්‍යාස කරමින් ඉන්නේ. එහෙනම් හරි ප්‍රශ්න අහන්න. මොකක්ද ඔය අහන්න ඕනි ප්‍රශ්න අහන්න. මෙතනදී ඔබේ යටිහිතට ප්‍රවේශ වෙන්න නම් ඔයාට අවශ්‍ය කරන හරිම හරි ප්‍රශ්න අහන්න. කවදාකවත් yes no ඔව් නෑ කියන වගේ උත්තරේන කෙටි උත්තරේන ප්‍රශ්න අහන්න එපා. ඒ වෙනකොට open mind questions අහන්න. ඒ කියන්නේ තනි වචනකින් උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්න අහන්න එක වලක් විලා අර වැඩි කල්පනා කළා මොලේ ඉතාමත්ම හොඳින් කල්පනා කළා විස්තරයක් අවශ්‍ය කරන විවෘත විදියට ප්‍රශ්න අහන්න. ඕපන් මේ ක්වෙස්චන්ස් අහන්න. විවෘත ප්‍රශ්න අහන්න. පුංචි උදාහරණයක් විදියට මගේ මම මේ වෙලේ වඩා කළ යුත්තේ එක්ස්පෝර්ට් මාකට් එක සඳහා මොනවා හරි කරන එකද? එහෙම නැත්නම් ප්‍රොඩක්ෂන් පැත්තට මම මොනවා හරි කරන එකද? මගේ අවශ්‍යතාවය මට මේ ආදායම ලබා ගන්න මෙන්න මේ වගේ ප්‍රශ්න ඔබ හැමතිස්සෙම අහන්න. ඊගවට වට මේකේ උදාහරණ කීපයක් ගන්න පුළුවන්. දැන් මම මූණ දෙනවා මෙන්න මේ වගේ ගැටලුවක්. මේක තමයි ගැටලුවේ ස්වභාවය. මේ ගැටලුවට මට තියෙන හොඳම විසඳුම මොකක්ද? මේ ගැටලුවට මට තියෙන හොඳම විසඳුම මොකක්ද? මා විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නා මා මේ විදේශගත වීමේ බලාපොරොත්තු ඉටු කරගන්නේ කොහොමද? මා ඒ සඳහා ඊළඟ පියවර මොකක්ද කළ යුත්තේ? වැදගත්ම ප්‍රශ්නයක්. එහෙම නැත්නම් ඇයි මට මිස්ටර් වයි ගැන මෙහෙම විදිහට හිතෙන්නේ? ඇයි මට එයා ගැන එහෙම හිතෙන්නේ? ඇයි මට මිස්ටර් වයි ගැන මේ විදිහට හිතෙන්නේ? එහෙම නැත්නම් ඒක තවත් එහාට යන්න පුළුවන්. ඇයි මිස්ටර් ඉසේ මා ගැන මෙහෙම හිතන්නේ? එයා හිතන විදිහ වෙනස් කරන්න මා මොනවාද කළ යුත්තේ? අර පුළුවන් මේ ප්‍රශ්න අහන්න. මොකද මේ වෙලේ ඔබ දන්නේ නැහැ මේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්නේ කොහොමද කියලා. ඔබ දන්න දේ නෙමෙයි, ඔබ නොදන්නේ හින්දායි ප්‍රශ්න අහන්නේ. හැබැයි ප්‍රශ්නේ අහන්නේ නිර්මාණශීලීව.
ඇතුව නිර්මාණ ශීලීව එකන මොලේට ෆංක්ෂන් එකක් තියෙනවා කරන්න. මෙන්න මේ විදිහට ප්‍රශ්නේ ඇහුවෙන් පස්සේ ඒ ප්‍රශ්නේ හරියටම උත්තරේ ගෙනල්ල දෙනවා. හැම දවසකම උදේට වට පුළුවන් ප්‍රශ්න කීපයක් අහන්න. මම මගේ ජීවිතයේ මේ අවස්ථාවේදී ගාම සන්තෝෂ වෙන දේවල් මොනවද? උදේට නැගිට්ටම ඔයාට ඔයාගෙන්ම අහන්න පුළුවන් වාගේ බලය වැඩි කරන, වාගේ ශක්තිය වැඩි කරන ප්‍රශ්න හරි ෆෝම් එකකින් අහන්න. නිවැරදි විලාසයෙන් අහන්න. මට මේ විදිහේ මේ තරම් සතුටක් දැනෙන හේතු මොනවාද? මගේ සතුට වැඩි කරන්න පුළුවන් මට මේ විදිහේ හම්බෙලා තියෙන හේතු මොනවාද? මා මේ මොහොතේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඕනි මොන වගේ දේවල් වලටද? වා ප්‍රශ්න අහන. ඔන්න වාට බලයේ ඉන්න පටන් ගන්නවාට මේ ප්‍රශ්න අහපු ගම ඔයාලට මතක් වෙනවා. මොනවාද තව දේ? එතකොට ඔයාලගේ ග්‍රැටිටියුඩ් චැනල් එක ලියන එක හරි දේසි නะ හරි පහසු කාර්යයක් වෙනවා. මම අද දවසේ මම වැඩිපුරම මහන්සියෙන් උනන්දු වෙයි මා කරන වැඩ ටික මොනවාද? මට මගේ කැපවීම යෙදිලා තියෙන මොන වගේ පරමාර්ථිෂ්ඨ කරගන්නද? මට මේකෙන් හම්බෙන වාසි මොනවාද? අද මම මේ කරන්න යන දේ මට වෙන වාසි මොනවාද? මම මොකක්ද මේක නිසා මට වෙන්නේ? මේක මම මේ කරන කටයුතු නිසා අනිත් අය මේ ලෝකෙට, මේ විශ්වයට, මේ සමාජයට, මේ හැමෝටම මම මොනවාද කරන්නේ? මම වැඩිපුරම මගේ සෞඛ්‍ය වර්ධනය කරගන්න මා අද දවසේ කළ යුතු දේවල් මොනවාද? මගේ මැනිෆෙස්ටේෂන් පවර්, මගේ පරිකල්පන ශක්තිය, ඒ වගේම මට දෙයක් නිර්මාණය කිරීමේ ශක්තිය, අලුත් දෙයක් ලබා ගැනීමේ ශක්තිය, ආකර්ෂණය කර ගැනීමේ ශක්තිය වර්ධනය කරන්න අද මා මොනවාද කළ යුත්තේ? අද දවසේ මා මෙච්චර කාලයක් පාවිච්චි කරපු නැති අද දවසේ ඉගෙන ගන්න හොඳ ප්‍රශ්නේ මොකද? ඔයාලට මතකද රාහුල කුමාරයා හැම දවසකම උදේට තමන්ගෙන් අහපු ප්‍රශ්නේ වැලි අහුරක් උඩ දාලා මේක ප්‍රාර්ථනාවක් විදිහට කරේ. වැලි අහුරක් උඩ දාලා මේ තරම් මට අවවාද මගේ ජීවිතේ පුරා ලැබේවා. ඒ හැමතිස්සෙම ප්‍රාර්ථනා කරේ හැමතිස්සෙම ඕනුනේ ඊට වඩා වැඩි දෙයක් ඉගෙන ගන්න, ඊට වඩා වැඩි දෙයක් අත්දැකීම කරන්න. එහෙනම් මොලේ ශක්තිය වැඩි කරන්න අත්‍යවශ්‍යයි හරි ප්‍රශ්න හරි විදිහට අහන එක. හවස රෑ නිදා ගන්න කලින් වාට බලන්න පුළුවන් අද දවසේ මම ඉගෙන ගත්තේ මොනවාද? අද මට වැඩිපුරම මතක තිබුණේ මොනවාද? මට තේරුම් ගන්න අපහසු වුණ දේ මොකක්ද? ඒ තේරුම් ගන්න අපහසු වෙච්ච විෂය, ඒ තේරුම් ගන්න අපහසු වෙච්ච කරුණ මා වර්ධනය කරන්න මා මොනවද කරන්න ඕනේ? අද දවසේ මම අනිත් අයට ලබා දීපු දේවල් මොනවාද? මට ඒක තුලින් මට වෙච්ච සතුට කොයි වගේද? මේ අද දවසේ මගේ අනාගතේ, මා බලාපොරොත්තු වෙන අනාගතේ නිර්මාණය කරන්න මට කොයිතරම් උදව්වක් වුණාද? මෙන්න මේ ප්‍රශ්න ටික හැමතිස්සෙම ඔයාවයාගෙන් අහන්න. හොඳම දේ ලබා ගන්න, හොඳම දේ ගැන හිතන්න. එහෙනම් අපි යනවා ඊළඟ කොටසට. මේ ඊළඟ කොටස තමයි ඔයාට නිහෙඩකම, නිහෙඩතාවය සමග සම්බන්ධ වෙන්නේ. ඊළඟ පාඩමේදී අපි සාකච්ඡා කරමු.